Hi everyone, we are from Selinco General Insurance, have joined hands with Win-Stone Hotel School as the #1 private hotel school in Sri Lanka to introduce a new special insurance scheme for all their students who are participating for the program. මේක අලුත් සංකල්පයක් අනුව ඉදිරියට ආපු නිර්මාණශීලී අදහසක් එක්ක Win-Stone ආයතනය මගින් ඔවුන්ගේ අධ්‍යාපන වැඩසටහන සඳහා සහභාගී වන සියලුම ස්ටුඩන්ට්ස්ලට ඉන්ට්‍රොඩියුස් කරලා දුන්න විශේෂ රක්ෂණ වැඩසටහන. මේ විශේෂත්වය තමයි මේක රුපියල් මිලියනයක රක්ෂණ ආවරණයක් තමයි ඉදිරිපත් කරලා තියෙන්නේ. ඉතින් ඒකේදී විශේෂයෙන්ම වැදගත් වෙන්නේ ප්‍රථම වතාවට ලංකාවේ අලුත් අදහසකට අනුව අධ්‍යාපන ආයතනයක් මගින් කිසිදු බාහිර මුදලකට නැතුව සෑම ස්ටුඩන්ට් කෙනෙක්ටම නොමිලේ ලබා දීමට මෙම රක්ෂණ ආවරණය කටයුතු කිරීම මම හිතනවා මේ සුවිශේෂ අවස්ථාවක් වෙනවා. ඉතින් ඒ නිසා අපි ආරාධනා කරනවා ලංකාවේ මෙම හෝටල් ශාස්ත්‍රයේ ඉදිරියට වෘත්තීය අධ්‍යාපනය කරලා ඔයගොල්ලන්ගේ වෘත්තීය සුදුසුකමක් හැටියට ඔයගොල්ලන්ගේ මූලික අධ්‍යාපන කටයුතු සම්බන්ධ වෙලා ආයතනයේ සම්බන්ධ වෙන සෑම සියලු ස්ටුඩන්ට් කෙනෙක්ටම මෙම අවස්ථාව ලබා ගැනීමේ වාග්ය තියෙනවා. ඒ වගේම මෙම රක්ෂණ ආවරණයේ උපරිම මුදලක් හැටියට රුපියල් මිලියනයක මුදලක් 1 million insurance cover එකක් free of charge හම්බ වෙනවා. ඒක මම හිතනවා සුවිශේෂ අවස්ථාවක්. ඉතින් මේක ගැන වැඩි විස්තර ආයතනයේ සියලුම අංශ මගින් ලබා ගන්න පුළුවන්. ඉතින් මම නැවත වතාවක් ආරාධනා කරනවා අපි රක්ෂණ ශාස්ත්‍රයේ ප්‍රමුඛයා හැටියට නැවත වතාවක් මේ රටේ විශේෂ රක්ෂණ වැඩසටහන නිර්මාණශීලී අදහස් එක්ක ඉදිරියට දක්වන අපිව සහභාගී කර ගැනීමෙන් මෙහි උපරිම ඵලදායකතාවය සහ ප්‍රතිඵල සහ ප්‍රතිලාභ මෙම Win-Stone ආයතනයේ සම්බන්ධ වෙලා අධ්‍යාපනය ලබන සෑම ස්ටුඩන්ට් කෙනෙකුටම ලබා දෙන්න Win-Stone ආයතනයේ කටයුතු පිළිබඳව අපගේ ගෞරවනීය ස්තුතිය පුද කරනවා. ඔබ සියලු දෙනාට ආරාධනා කරනවා මෙම ආයතනය සමග සම්බන්ධ වෙලා ඔයගොල්ලන්ගේ වෘත්තීය අධ්‍යාපනයේ මෙම ශ්‍රේෂ්ඨිය ලබා ගන්න කියලා. සුබ අනාගතයක් සිදු